Sirasa Superstar. Sri Lankaya Navaka Gayana Taru Abhishekaye Mauli Mangalaya. Amila Nadeeshani, mage gama ambili kitiya paasal avadi edi indala sangeethe hadarana. Rajyalata saranga mage sangeethe kandayame mama samaajikawak hadiyata announce karanawa sindu kiyenawa. සංගීත ගුරුතුමා නන්දසිරි ගුරුතුමා ඇටද සංගීතය හදාරනවා සාර්ථකමයි මේ වගේ තුනක් කරවලි ගියේ තාත්තනම් දැන් නැහැ තින්දුගයි මල්ලිලා දින් තම මල්ලිලා දින්නකුත් ඉන්නවා මගේ දුව සුපර්ස්ටාර් නම දකින්න මම හරි කැමතියි මේ සුපර්ස්ටාර් තරගාවලිය තමයි මම මගේ ජීවිතේ ලැබපු අභියෝගාත්මකම තරගය පෞරුෂයෙන් හැඩවුණු රංගදරේක් දෙන ගීතමය උත්තමාචාර්ය
ඇවිල්ලා හැමදාම යා ලස්සන සින්දු කියනවා. කවදාවත් මම කාටවත් කියලා රහසුත් කියන්න. මම නිලියක් වෙන්න නෙවෙයි මට පුංචි කාලේ උමනාවක් තිබුණේ. ගායිකාවක් වෙන්න. මම ගායන ඉගෙන ගන්නත් ගියා ධර්මසාස්වල් පොළ ළඟට. සින්දු කියන්න බැරි හින්දා තමයි ගායන්නේ. මම හිතන්නේ ඒකේ මයින් කළා දාලා නිලියක් වුණේ කියලා මම හිතන්නේ. ඒ වගේ මම හිතන ඒ කාලේ මේ වගේ තරගයක් තිබුණා නම් මේ වගේ අවස්ථාවක් අපිට ලැබුණා නම් අඩු ගන්න. අර 51000 වත් මට ඉන්න තිබුණා. ඔයත් අපේ සිනමාවට අවශ්‍ය විශේෂයෙන් සිනමාවට අවශ්‍ය ගායිකාවක්. ඒ කියන්නේ චන්ද්‍රිකා, ලතා, ඇන්ජලින වගේ කට්ටියක් අපේ කාලේ හිටියා. දැන් ඉදිරියට ඔයාගේ වගේ කටහඬක් අපිට අවශ්‍යයි. මම හිතන්නේ අඩුව ඔයා විශාල වශයෙන් පුරවයි කියලා මට හිතෙනවා. මම හිතනවා හරීම සින්දු කියන විතරක් නෙවෙයි හරි ලස්සනත්. මම හිතන්නේ ඔයාට ඉතාමත් දිගු ගමනක් යන්න වරම් ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. ඔව් අමිලා, ඔබේ ගායනය ඉතාමත් ගීතවත්. ඒක ගැන අයි විශේෂයෙන් කියන්න දෙයක් නෑ. ඔබේ ගායනය ඉතාමත් විචිත්‍රවත්, ගීතවත්. ඒ වගේම ඔබ මෙතෙක් ඉදිරිපත් කරපු ගීතවලදී ඔබ ඉදිරිපත් කරපු විලාසයන් මහිතන ප්‍රේක්ෂකයන් සඳහා ඉතාමත් හොඳ දසුන් ඔබේ ගායනය තුළ අපිට දකින්න පුළුවන්. විශේෂයෙන් මේ රූප මාධ්‍යයක් තුළ අත්‍යවශ්‍ය කාරණයක් ඒක. ඉතින් ඔබේ ගායනයත් නිවැරදි, ඔබේ ඉදිරිපත් කිරීමත් නිවැරදි. ඔබ ශ්‍රාවකයන්ට, ප්‍රේක්ෂකයන්ට බාරයි. ඔබට ජය. කමෙන්ට් එකට වඩා මට තව දෙයක් මේ වෙලාවේ එකතු කරන්න ඕනේ කියලා හිතුණ අපේ මහා නිලි ස්වර්ණමල්ල වර්චන්ගේ ඒ කියමන හරහා. මොකද ඇගේ සිනමා ජීවන චාරිකාවේ ලතා වල්පොලයන්, නන්දා මාලිනියන් සහ මම විතරයි මට සින්දු කියලා තියෙන්නේ. ඇත්ත පසුබිම්ගේ ගායනා තියෙන්නේ. ඇත්තටම චිත්‍රපට තුනක් විතරයි. තුනක් පමණමයි. ඉතින් මමත් හිතනා ඒක භාග්‍යයක් කියලා. ඒ වගේ විරල අවස්ථාවක මම ඉන්න එක ගැන ඔබ අද ගායනා කරපු ගීතය ඉතාම සාර්ථකව ගායනා කළා. ඒ මිහිර ඒ සංගීතඥ සරත් දසනායකයන්ගේ මියුර්තම ගී රාශියක් ගැයන වේදිකාවක් මේ. ඉතින් ඔහුවත් නිතතින්ම මතක් වෙනවා මොනතරම් ලස්සනට මේ ගීත නිර්මාණය කරලා තියෙනවද කියලා. ඒකත් ඔබටත් භාගයක් එවැනි ගීත ගයන්ට ලැබීම. ඔබ ඉතාම සූක්ෂමව ඉතාම ලස්සනට ඒ ගීතයට අදාළ රංගනය බොහොම සියුම් ඉදිරිපත් කරමින් වෙනද වගේම හොඳ සාධාරණයක් කළා. ඔබට ජය ප්‍රාර්ථනා කරනවා. අමිලා, ඇත්තටම අද මං හිතනවා ඉතාම මේ මනරම් දවසක් කියලා. මේ වගේ ගීතණු නැවත නැවත ශ්‍රවණය කරන්න ලැබීම විශේෂයෙන් අපේ තරංකරුවන් තරංකාරියන් තුමින් ඉතාම අපූර්වට ගායනවා. ඔයාගේ ඒ ගැයීම මේ ප්‍රේක්ෂකාගාරය මුසපත් කළා වගේ මම හිතනවා. යාලින්දේ ඉන්න ප්‍රේක්ෂකයොත් ඔබගේ ගායනයට වශී වෙයි කියලා. ඔබට සුබවත් නම්. ඉතාමත් ප්‍රේමණීය ආකාරයෙන් මේ ගැයු ගීතය මා හිතනවා ජනතාව මුසපත් කරන්නට ඇති. ඉතින් ඔබ අද දවසේ ඉතාමත් හොඳින් තමන්ගේ ඉදිරිපත් කිරීම කරමින් ඉතාමත් හොඳ ගායනාවක් ඉදිරිපත් කරන ගායිකාවක්. ඉතින් අපි දන්නවා මේ ගීතය එදා ඒ රංගනයෙන් දායකත්වය ලබා දුන්නේ ගාමිණී ෆොන්සේකා. කිසිම ආකාරයකින් ඔබට අවස්ථාවක් ලැබුණ නම් එවන් චරිතාංග නළුවෙක්, විශේෂම ගාමිණී ෆොන්සේකා වගේ නළුවෙක් එක්ක රඟපාන්න ඔබට ඒ වගේ අවස්ථාවක් උදා වුණා නම් ඔබ ඒකටත් මුහුණ දෙනවද?